අපි අද බලමු කොහොමද ඕනම සංඛ්‍යාවක් 11න් ගුණ කරලා ලේසියෙන්ම උත්තරේ ලබා ගන්න කියලා. පළවෙනි කරන්න තියෙන්නේ 11 වරක් චක්‍රයෙන් පළවෙනි සංඛ්‍යාව නැත්තම් එක ස්ථානයේ ඉලක්කම සුළු කරන්න ඕන. 22යි. 22 එක ස්ථානයේ ඉලක්කම අපි පළවෙනිටම ලියා ගන්නවා. ඊට පස්සේ අනුයාත ඉලක්කම් පිළිවෙලින් එකතු කරලා පිළිවෙලට අග ඉඳලා මුලට අපි ලියා ගන්නවා. දෙකට එකක් එකතු කරොත් 3යි, එකට පහක් එකතු කරොත් 6යි, හතරට පහක් එකතු කරොත් 9යි, හතරට එකක් එකතු කරොත් 5යි, එකට තුනක් එකතු කරොත් උත්තරේ එන්නේ 4යි, හතරට තුනක් එකතු කරොත් උත්තරේ 7යි. මෙතන ඉලක්කම අනිවාර්යයෙන්ම මෙතනට එනවා. උත්තරේ හම් වෙනවා අපිට මේ විදිහට ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඕනම සංඛ්‍යාවක් 11න් වැඩි කරන ලේසිම ක්‍රමයක් තමයි මේ.